මුන්නා මහත්මයා. දංගොඩිය මහත්මයා, මේ පිටුපස දේශපාලන බලපෑමක් තිබිය හැකිද? ඇත මුන්නා මහත්මයා. එසේ බලපෑමක් විය හැකි. නමුත් අපිට ඒ දේවල් වලින් වැඩක් නෑ. අපි දැන් හඳුනා ගනිමු අද දවසේ පස්වන තරගකාරිය, කුණු දුර තරගකාරිය නෙත්මි අහිංසා, අහිංසා, අහිංසා. මේ අර කිව්වත් වගේ අර පට්ට දැල්විට මොකක් හරි දේශපාලන සම්බන්ධයක් තියෙනවා. නැත්තම් කොහෙද ඔය වගේ චූටි එකක් තියාගෙන ලොකු ඉලක් තියෙනවා කියලා කියන්නේ? ඒක නම් ඇත්ත. මෝඩි. මේකේ හදන්නේ මට තියෙන තැන ඒකිට ගන්න. ගනි කියලා තමයි බය.